It's a big challenge to make the people understand that, I mean, these are crimes, these are punishable crimes, and also to encourage women to go seek, you know, legal assistance on these issues. සමහර පොලිසි තියෙනවා දැන් කුණෑ දිස්ත්‍රික්කයෙන් ගත්තත් පොළොන්නරුව දිස්ත්‍රික්කයෙන් ගත්තත් කවදාවත්ම තවම එකම නඩුවක්වත් මේ පනතට පනතේ ප්‍රතිපාදන යටතේ ගොනු කරලා නැහැ. සමහර තැනක මේ සමහර පොලිස් නිලධාරීන් කියන ඒගොල්ලොන්ගේ ඒගොල්ලන්ට ඉහළින් ඉන්න නිලධාරීන් සහ සමහර වෙලාවට උසාවිවල කටයුතු කරන ඒ අදාළ ඉහළ නිලධාරීන් කියනකොට මේ පනත යටතේ නඩු ගොනු කරන්න එපා මේක පවුල් කැඩෙන පනතක් කියලා. ඉතින් ඒ අදහස හරියට තියෙනවා මේක දඬුවම් කරන පනත. ඉතින් මේ ගැන ඇත්තටම විනිශ්චයකාරවරුන් පොලිසිය ඉහළ නිලධාරීන් නීතිඥවරුන් දැනුවත් කරනවා තමයි සමහර කණ්ඩායම්. නමුත් ඒක ප්‍රමාණවත් මදි. So we have to work from at all levels, from even judges to lawyers to family structural support, in order to encourage women to use it in a way that will bring positive changes in their lives. And I want to emphasize that we have to educate judges first before we can go in any further, so that women can get favorable judgments and they can really pursue these cases within a short time. That's also very important. ලොක්කා කියනවා අදරයට ඕටි කරන්න. එතකොට කොහොමද ගෙදරන්නේ? එයා කායිකින් ඇරලවන්න කියන්නේ. මම බෑ කිව්වම කියනවා ඕනනම් එයාට පුළුවන් මාව ඈත පළාතක ට්‍රාන්ස්ෆර් කරන්න. ඇහැට කන්ට පේන කිල්ලෙක් දැක්කම තමයි මිනිහටත් උතුල මතක් වෙන්නේ. රස්සාවෙන් අස්සෙනවා. රස්සාවෙන් අස්සෙන කිසිදුමක් නෙවෙයිනේ. වෙන මොනවා කරන්නද? රෑට තියා දවල්ටවත් ඒ මිනිහ ළඟට තනියෙන් යන්න බෑ. කොහෙන් හරි අත ගන්නමයි බලන්නේ. යානු කතා කරන්න බෑ. ඔයා පළවෙනියා නෙවෙයි. අපි මිනිහට පාඩම උගන්වමු. අපි ඔක්කොම එකතු වෙලා මිනිහට විරුද්ධව පෙස්සමක් ගහමු. කවුද ඉතින් ඔයාලට සාක්ෂි දෙන්නේ? අපි ඉන්නවා. මාණික් කොල්ලන්ට කතා කරන්න. අපි මැනේජ්මන්ට් එකට කම්ප්ලේන්ට් කරමු. I have seen sexual harassment, and I have sometimes refused to participate in sexual harassment, and the fact that I refuse to participate make men look at me as some kind of effeminate person and not male enough. So harassing women is considered a very male achievement, and it happens every day in almost every office I can think of. It happens. Even in my own office I know it happens. Well, I think as a man I firstly have an obligation not to engage in violence against a woman. But I think I also have an obligation to try and convince other men that this sort of behavior is wrong, and that men should also not engage in this against their partners or other women. So I think men have a double obligation. Violence against women is a result of unequal power relations between men and women in society. And the main reason why we find it so difficult to address the issue of violence against women is because we really are reluctant to touch that imbalance in power. Now, one of the things that's happening is that both in public institutions and private institutions, employers are beginning to look at sexual harassment at the workplace, that women and men should not be subjected to any form of harassment. They should be comfortable in their workplaces. And so they are trying to draw up codes of conduct and trying to provide grievance mechanisms for those people who are subjected to violence at the workplace. Now, it's happening only in a handful of institutions, but I think still this is a step forward. වහගෙන හිටියොත් වෙන තමන්ටම ඒක අගෞරවයක් වෙන්නේ තමන් තමන්ගේ හිතටම ලැජ්ජාවක්. ඇත්තටම මම හිතන්නේ හංගගෙන ඉන්නේ නැතුව ඒව සමිතිවල තියෙන පාලකයෝ සාමාන්‍යයෙන් පාලකයෝ ඒගොල්ලන්ට කියලා සාධාරණයක් ඉෂ්ට කරගන්නව නම් හොඳයි කියන අදහස මගේ තියෙනවා. ඒ වගේ සමීති කම්කරුවන්ට තියෙන එකත් හොඳයි කියලා මම හිතනවා. මොකද ඒ පැත් සමීතියක් විතරයි කම්කරුව ගැන හිතන්නේ. කවදාවත් වතු පාලක පැත්තෙන් නම් කම්කරුව ගැන හිතන්නෙම නැහැ. අපි කතා කරනකොට වැඩ පොලක් කියලා අපිට මැවෙන්නේ සාමාන්‍ය හොඳ දියුණු කාර්යාලයක්. නමුත් ඒක අපි ටිකක් වෙන දෘෂ්ටි කෝණකින් බැලුවොත් අපිට ෆැක්ටරියක්, එහෙම නැත්නම් පොල්ලෙලි
තලන පොල්ලෙලි වලක් කොහු කර්මාන්ත ශාලාවක් උළු කර්මාන්ත ශාලාවක් වගේ දේකුත් වැඩ පොලක් වෙනවා. ඉතින් අපි දකිනවා පොදුවේ වෙනස්කමකින් තොරව සියලු තැන්වල හිංසනයක් ක්‍රියාත්මක වෙනවා, ඒ වගේම ලිංගික වශයෙන් බලහත්කාරයක් සිදු වෙන අවස්ථා තියෙනවා. අර වගේ දියුණු ස්ථානවල කිසියම් යන්ත්‍රණයක් හදන්න පුළුවන්. අපි හිතුවොත් අපි කියනවා මේ ස්ත්‍රීන්ට අතවර කිරීමට වෙහිව යම් කිසි ප්‍රතිපත්තියක් හදන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේක කොහොමද ගෙනියන්නේ අර සාමාන්‍ය ස්ත්‍රිය වැඩ කරන ස්ථානෙට. තනි කළ තැනක වතු කරේ දැම්මම පස්සේ සෙනඟක් නැති තැන පාළු තැන් තමයි වතු කරේ කියලා කියන්නේ. ඒ වගේ තැනකට දැම්මහම පස්සේ ගොඩාක් දුරට කියන අහවල් දෙය කරන්න, දැන් ඔයාට මම වැඩ ලේසි කරන්නම්, මගේ මේ කීමට එකඟ වෙනවා නම් කියලා. බැහැයි කියලා කිව්වොත් හෙට වෙන්නේ ඊට වඩා දඬුවම් වැඩි වැඩක් වැටෙන්නේ. කරගන්න බැරි ප්‍රමාණයක් වැඩ දෙනවා. තියාර සමහරක් වෙලාවට එහෙම දේවල් වලට මූණ නොපා ඉන්න ඕන නිසා සමහර කාන්තාවෝ අර කීම් වලට එකඟ වෙන අයත් ඉන්නවා, එකඟ නොවෙන අයත් ඉන්නවා ගොඩක් දුරට. We also forget the fact that there are women who have to go out into the field to do work. And the harassment that comes as a result of being a woman in what is considered a male area, because women are supposed to be in an office, not outside, not in a field. And then you in a way it's as if by working, let's say, as a field engineer, or even, you know, think about if you wanted to work as a mason, you are automatically, it's as if people assume that you made yourself become the subject of violence. නිදහසෙන්ද කලාප ප්‍රධාන නිදහසෙන්ද කලාප තුන ගත්තොත් ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් නිදහසෙන්ද කලාප තුනේ කම්කරු හැටියට සේවය කරනවා. එනු 85%ක් පමණම කම්කරු ස්ත්‍රීන්. නමුත් අද අපි ගත්තොත් පොදුවේ කම්කරු ස්ත්‍රීන්ගේ තත්ත්වය ගත්තොතින් මේ කම්කරු ස්ත්‍රීන් වැඩපළ ඇතුලේ වැඩ කිරීමේදී ඔවුන් ඇත්තටම යම් යම් ලිංගික හිංසනයන් වලට ගොදුරු වෙනවා. අපි ආයතන තුල වැඩ කරද්දී අපිට ගොඩාක් අපහසුතාවයන් ප්‍රචණ්ඩත්වයන් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මොකද රාත්‍රී වැඩමුර කරන අය ඉන්නවා, ඕල් ටයිම් කරන අය ඉන්නවා. ඉතින් ඒ වගේදී ආයතන තුලින් ප්‍රවාහනය පහසුකම් සලසන්නේ නැතිකම නිසා ගොඩක් කාලවට රෑ 10 ඕෆ් වෙලා එන්න වෙන්නේ පයින් තමයි. ඉතින් ඒ වෙලාවේ ඒ එන අතරතුර ගොඩක් ප්‍රචණ්ඩත්වයන් මුහුණ පාන්න සිද්ධ වෙනවා. අරුමක දරවා ගත්ත. අද සෙනගත් නැහැ. බස් එකටම සුජාත විතරයි. එයාගේ අර යාළුවාවෙත් නැහනේ. අයියේ. මට බයයි අර කොන්දොස්තර ගැන. බය නම් ඉතින් ගිහිල්ලා බලමු. තව හෝල් දෙක තුනේ තියෙන්නේ. එහෙනම් යන ගම උපුල්ලා ඉන්නව නම් එයාවත් කතා කරන් යා. මට ගමේ විසුමක් ඉන්නේ නැති